මම අද ඔයාලට පෙන්වන්න යන්නේ ස්ප්ලිට් ටයිප් AC එකක් වැකුම් කරන අවස්ථාවක්. ඉන්නේ ඒ වැකුම් කරන යන්ත්‍රය මේකෙන් සම්පූර්ණම බට පද්ධතියේ තියෙන කුණු දූවිලි අයින් වෙලා ඉවරලා සම්පූර්ණ බට පද්ධතිය රික්තයක් බවට පත් කරනවා. සාමාන්‍යයෙන් අපි මේක රසදියංගල් ඍණ 30 දක්වා මේක වැකුම් කරගන්නවා. මේ තියෙන මිනිපෝල් ගේජ් එක. මිනිපෝල් ගේජ් එකෙන් අපිට බලා ගන්න පුළුවන් රසදියංගල් ඍණ 30 කොහොමද කියලා වෙලා අපිට මේකෙන් බලා ගන්න පුළුවන්. හරි නෑ යාළුවනේ, තවත් වීඩියෝ එකකින් හම්බෙමු වෙනවා.